श्रीलंकावट कलापीय वशेन वशे ओनेम सहायक लबादी मट तमा समवितम इदिरिपत्वन बवट टेंसानिया जनाधिपति जकाया रेशो किक्वेते महता सहतिक वेई नवंबर मासे पवत्वन पोदुराज्य मंडल समुलव सार्थक कर गैनीमट अफ्रिकानु कलापे सियलु सामाजिक रटवल नायकयन अनिवार्यन्म श्रीलंकावट पेमिनेन बवद टेंसानियानु जनाधिपतिवरया किया सिटी मे वार्ताव दारेसलाम नगरे सिटिन रूपवाहिनी मोहन करुणारत्नगेन जनाधिपति महिंद राजपक्ष सह टंसानिया जनाधिपति जकाया मिर्शो किक्वेटे माता अतर द्विपक्षीय साक्षात्कार दरसलामी जनाधिपति मंदिर सिदु केरुणा एहिदी महत् पुलुसुम अंदमिन जनाधिपतिमा पिलिगत किक्वेटे माता दिगु वेलावक राज्य नायकन देदना अतर पमनक साक्षात्कार पवत्वा तम आराधने पिलिगेन आसियावे श्रेष्ठ नायकयेकु सियरट पेमिनीम दशक आर्थिक वर्धने तम कलापी रटवल्ट कदिम आदर्श जनाधिपति हटे दशके तम जनाधिपति महिंद राजपक्ष आयतने प्रवीण विश्वविद्यालय अध्यापने सह ताक्षणिक धनुम वर्धनेट टेंसानियानु दरुवंट श्रीलंकावेन शिष्यत्व पिरिनैवीमटत् जनाधिपतिमा मेहदी एकंग वुणा श्रीलंकावे वर्तमान तत्त्वय पैहदिलि कर जनाधिपतिमा जिनीवा मानव हिंकम समुलवेदी सह सेसु अंतर्जातिक अवस्थावन्हेदी टेंसानियाव लबा दुन सहायट सिय प्रणामय पुदकला केन्याव उगंडाव रुवांडाव सह बुरुंडियन रटवल समग इदिरियेदी पोदु वेलंद एकंगतावक ऐतिकर गनीमट अपेक्षा करन बव सदहन कल टेंसानियानु जनाधिपतिवरया मेहदी श्रीलंकावट होंद वेलंद पोलक विवृतव पवतिन बव पेन्वा दुन्ना इता केटी कलक ऐतुलत दिलटे थानापति कार्यालय पिहिटुवीम पिलिबंदव राज्य नायकयन देदेना अतर साक्षात्कारवट लक्वुणा අනතුරුව දෙරට අතර නවගියසුම් තුනකට අත්සන් තැබීමද මෙහිදී සිදු වූ වැදගත් එකක් වුණා. ආර්ථික, වාණිජ සහ තාක්ෂණික සහයෝගිතාව සඳහා වූ ගිවිසුම දෙරටේ රාජ්‍ය නායකයන් ඉදිරියේදී විදේශ අමාත්‍යවරුන් විසින් අත්සන් තැබුවා. සංස්කෘතික සහයෝගිතාව සඳහා වූ අවබෝධතා ගිවිසුමට අත්සන් තැබීමද විදේශ අමාත්‍යවරුන් අතර සිදු කෙරුණා. සංචාරක ක්ෂේත්‍රය වෙනුවෙන් වූ අවබෝධතා ගිවිසුමට ශ්‍රී ලංකා විදේශ අමාත්‍යවරයාත් टेंसानियानु संचारक सह स्वाभाविक संपत् अमात्यवरयात् अत्सन् तेबुवा जनाधिपत्तुमा ऐतुलु श्रीलंका दूत पिरिस वेनुवेन विशेष रात्रि भोजन संग्रहयक्द ईये पिरिनैबुणा अमात्य महाचार्य जीएल पीरिस महिंदानंद अलुत्गमगे मर्विन सिल्वा पार्लिमेंतु मंत्रीवरुन वन सजिंद वास गुणवर्धन लोहान रत्नत्त लक्ष्मण वसंत पेरेरा सह जनाधिपति लेखम ललित वीरतुंगन महत्वरुंद मे अवस्थावंट सहभागी वुणा जनाधिपत्तुमा सह टेंसानियानु जनाधिपत्तुमा अतर पेवती हमुव दिरट अतर आर्थिक सह देशपालन संबद्धता शक्तिमत् किरीमट दमुनु दवंत अवस्थावक बवट पत्तुना එමෙන්ම අද පස්වරුවේ පැවැත්වීමට නියමිත 2013 ගෝලීය ප්‍රබල සහයෝගිතා සංසදයේ සැසිවාරය ශ්‍රී ලංකාවේ ප්‍රතිරූපය අප්‍රිකාව තුල ගොඩනැගෙන විශේෂ අවස්ථාවක් වනු ඇතැයි අපේක්ෂා කරනවා මම මොහාන් කරුණාරත්න ටැන්සානියාවේ දර්සලාම් හි සිට ඇමරිකානු ජනාධිපති බරක් ඔබාමා ලබන සඳුදා ටැන්සානියාවේ නිලචාරිකාවක් ආරම්භයි ඔහු දැන් දකුණු අප්‍රිකාවේ චාරිකාවක නිරතව සිටී
ඔබාමා සෙනගාලයේ දකුණු අප්‍රිකාව ටැන්සානියාවෙන් රටවල චාරිකා කරයි. ඔහු අද දහවල් දකුණු අප්‍රිකාවට ළඟා විය. මෙය සතියක නිල චාරිකාවකි. අප්‍රිකානු රටවල් සහ ඇමරිකාව අතර දේශපාලනික ආර්ථික සම්බන්ධතා නැංවීම ආරමුණයි. සෙනගාලයේ පැවති සාකච්ඡාවලදී ආහාර සුරක්ෂිතතාව පිළිබඳ අවධානය යොමු විය. දකුණු අප්‍රිකාවේ හිටපු ජනාධිපති නෙල්සන් මැන්ඩෙලාගේ අයපත් සෞඛ්‍ය තත්ත්වය ඔබාමාගේ චාරිකාවටද අහිතකර ලෙස බලපා ඇතැයි මාධ්‍ය වාර්තා සඳහන් කරයි. उत्तरे यलिपतिंचु जनतावगे पोषण उन्नता पिटु दकीमे रजे वेडपिलिवेल सार्थक प्रतिफल लबायतै लोक बैंको पवसाई लोक बैंको आधारे अटते व्याप्रतिय 2010 वसरे आरंभ करेन उत्तरे अवतन्नुवन यलिपतिंचु करवीमे वेडपिलिवेलट समगामीव गोलीय आहारहा मूल्यार्बुदेन श्रीलंकावट एल्लवन बलपैम पिटु दकीम व्याप्रतिय आरंभुनाई कुडा दरुवन किरिमावरुन हा गबिनी मावरुनगे पोषणयट हा उत्तरे अवतन जनतावट सहन सलसीमट प्रमुखताव हिमिविय व्याप्रति वार्ताव ये निकुत केरिन वेडपिलिवेल सियलु अंशवलिन सार्थक प्रतिफल लबायतै एहि दक्वे लोक बैंकु हा जपान समाज संवर्धन अरमुदल मे व्याप्रतियट अमेरिकन डॉलर 30 लक्षयकट आसन्न मुदलक् व्यय कलेय තෙදින නිල චාරිකාවක් සඳහා දිවිනට පැමිණි පාකිස්තාන් හමුදා ප්‍රධානි ජෙනරාල් අස්ෆාක් පර්විස් කයානි මහතාට යුද හමුදා උත්තමාචාර පිරිනැමේ උත්සවයේ ආරක්ෂක අමාත්‍යංශ පරිශ්‍රයේදී අද උදේ පවත්වන විජයබාහු පාබල් රෙජිමේන්තුවේ නිලධාරීහු සහ බටපිරිස් පාකිස්තාන් හමුදා ප්‍රධානියා වෙත උත්තමාචාරය පිරිනැමුවහ युद्धापति जनरल चगच्चा सूर्य महता विसिन पाकिस्तान हमदा प्रधानी जनरल पर्विस खयानी महता आहार सरीन पिलिगन लबी हमदापति वर्या उत्सव सहभागी बूत विविध हमदा पिवस निर्धारीन खयानी महता हनुन वातुन्ने जनरल खयानी पाकिस्तानी दाहतरवेनी हमदा प्रधानी आई एकदास नम से हत्या के पाबल हमदा उपलुतने नरे कुलेस सेवेटे कु ओहु जिधा साथी दी इरट हमदा बे इहलम निलेट पात्तिया कायानी महता पाकिस्तान आईएसआई उत्तु सेवा भी अध्यक्ष वर्याले सद कलक सेवे कलिय न्यास्टिक अभी बले सहित पाकिस्तान हमदा बे प्रदान याबन ओहु लुव विसी अटवेनी प्रबलत न्याले से पोप संगरा विसीन पसुगी वसरी नम करनु लभी श्रीलंका पाकिस्तान आरक्षक सहयोगिता वर्धने करगिनी में साकच्चा बक्ष पवत्तिन දෙරටේ හමුදා ප්‍රධානී වූ සමෘද්ධිය නිත හොමාරු කරගත් ශ්‍රී ලංකාවේ හමුදාවට පකිස්තානයේ පුරුණුව සඳහා වැඩි අවස්ථාව ලබා දීමට කයානි මහතා පුරුද්ද විය. ත්‍රස්තවාදී ප්‍රහාර උත්සන්න වූ අතිශය තීරණාත්මක අවස්ථා කීපයකදී පකිස්තානයේ ශ්‍රී ලංකාවට ඉදමේ වශයෙන් බොහෝ උපකාර කළේ. එම මිත්‍රත්වය අඛණ්ඩව පවත්වා ගන්නා බවට දෙරට හමුදා ප්‍රධානී වූ ප්‍රතිඥා දුන්හ. कायानी महता आरक्षक लेखम गोटाबे राजपक्ष महता समक्ष साक्षात्कार करीमतु नियमित है डेंगू रोग अग्निदिगह दक्षिण आसिया कलापे वसंगत तत्वयक दक्वा उत्सन्न वेई थाईलैंड सिंगापुर मलेशिया फिलिपीन यन रटवल रोगय शीघ्रयेन पतिर यमिन तिबे वसरे मेदक्वा थाईलैंड डेंगू रोगी हु 54000 क हंदुना गनु लबोह 62 देनेक मिय गिय ह फिलिपीनेन वार्ताव रोगीन संख्याव 42000 कि अग्निदिग आसियावे इहल संवर्धित राज्यक वन सिंगापुरवे 10000 क पेरसक इकुत मास 6 दी डेंगू रोगयट गुदुरुवोह मलेशियावद डेंगू वसंगत तत्वयकट मुहुन पासिटी रोगीन संख्याव 10000 इक्म वायत इंडियावे प्रांत किहिपयक सह नेपालयेद डेंगू रोगे शीघ्रयेन पतिरयाई रोग निवारणयट प्रत्यक्ष औषधयक्द नैत मधुरवन बोवीम वेलक्वीमत कलापिय रटवल अवधानय यमु वी तिबे थाईलैंड ऐतुलु रटवल रसक अवट परिसरय पिरिसुदुव तबा गनीमे वेदगत्कम जनतावट अवबोध कर देन वेडसटहन रसक क्रियात्मकयि डेंगू मार्दनेदी पलात्पालन आयतन वलटद विशेष वगकीमक पवरन बव सौख्य अमात्य मैत्रीपाल सिरिसेन महता पवसयि प्रकाशित डेंगू सति सलस्म पहेदिलि करमिन अमात्यवरया मे बव किया सिटियेय जूले पलमु दिन सिट हत्वन दिन दक्वा डेंगू मार्दन सतय क्रियावट रैंगवे प्रथम दिने दिवेनपुरा सेनु अध्यापन आयतन वल डेंगू मार्दन वेडसटहन क्रियात्मक कल युतुय जूले दिवेन दिन सौख्यवत् परिसरयक् सकसा मधुर घनत्वय अडु किरीमट प्रमुखताव हिमिवे
ජූලි 3 4 5 පාසාදරුවන් ගුරුවරුන් හා නිලධාරීන් අතර චර්යාත්මක වෙනසකට පියවර ගැනේ ජූලි 6 7 දිනවල නිවාස අවට ඩෙංගු ව්‍යාප්තිය පාලනය කිරීමේ වැඩසටහන ක්‍රියාවට නැංවේ පාසල් දරුවන්ගේද සහභාගීත්වයෙන් ජාතික පාගමනක්ද සැලසුම් කර තිබේ පාසල් මට්ටමේ ඩෙංගු මර්ධන වැඩසටහනවල වගකීම විදුහල්පතිවරුන්ට පැවරේ ඩෙංගු මර්ධන සති සැලසුම් පිළිබඳ සාකච්ඡාවක් ආපදා කළමනාකරණ අමාත්‍යාංශ ශ්‍රවණාගාරයේ අද පැවැත්විනා බීටීආයි බැක්ටීරියාවෙන් පමණක් ඩෙංගු මදුරුවන් මර්ධනය කළ නොහැකි බව සෞඛ්‍ය අමාත්‍යවරයා පෙන්වා දුන්නේය අපි කවුරුත් දන්නවා මේ පිළිබඳව තිබෙන පැහැදිලිම විසඳුම තමයි පිරිසිදු කිරීම පවිත්‍රතාවය. අම්නාංශලා ඉදිරිපත් කරපු කරුණු අපේ විශේෂඥ වෛද්‍යවරු මෙහි ඉදිරිපත් කළ ඉදිරිපත් කිරීම වල පෙන්눔 කළ කරුණු මේ සියල්ල ගත් විට ප්‍රමුඛතාවය පිරිසිදු කිරීම. අපේ රටේ පිරිසිදු කිරීම බාරව ඉන්න ආයතන මේ සම්බන්ධයෙන් කොතෙක් දුරට තමන්ගේ අවධානය යොමු කරලා තියෙනවද කියන කාරණාව මේ රටේ තියෙන ප්‍රශ්නයක්. සෞඛ්‍ය අමාත්‍යාංශයට ඇඟිල්ල දික් කරන හැම කෙනෙකුගේම මම අහනවා මේ රටේ පිරිසිදු කිරීම බාරව ඉන්න ප්‍රධාන වග උත්තරකාරයාගෙන් කී දෙනෙක් ප්‍රශ්න කරලා තියෙනවද කියලා ඉතින් මුතුවේල් කරුණානිධිගේ DMK පක්ෂය හුදෙක් දේශපාලන වාසිතක ශ්‍රී ලංකාවට එරෙහි ප්‍රතිපත්තියක් හොවා දක්වන බවට ඉන්දියා මාධ්‍ය චෝදනා කරයි DMK වැනි තමිල්නාඩු දේශපාලන පක්ෂ ශ්‍රී ලංකාවේ දෙමළ ජනතාවට සැබෑ කරුණාවක් දක්වන්නේ දැයි සැක සහිත බව ෆස්ට් පෝස්ට් නැමැති ඉන්දියා ප්‍රවෘත්ති වෙබ් අඩවිය සඳහන් කරයි මේ වසර මුල සිට DMK පක්ෂය ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් දේශපාලන රංගනයක් කළ බව වෙබ් වාර්තාව පෙන්වා දෙයි පසුගිය මාර්තු මාසයේ ඉන්දියා රජය ජගත් මානව හිමිකම් කවුන්සිලයේදී ශ්‍රී ලංකාවට එරෙහිව දැඩි ක්‍රියාමාර්ගයක් නොගත් බවට චෝදනා කරමින් DMK පක්ෂය ප්‍රකෝපකාරී බවක්ද ප්‍රදර්ශනය කළේය එහි මන්ත්‍රීවරු කොංග්‍රස් රජයට සහාය නොදීමට පවා තීන්දු කළහ ඒත් ඊට තුන් මාසකට පසු කරුණානිධි තම දියණිය වන කනිමලට රාජ්‍යසභාවේ අසුනක් හිමි කර දීම සඳහා කොංග්‍රසය සමග රහසිගතව සම්බන්ධ වී ඇති බවට වෙබ් වාර්තාව චෝදනා කරයි කනිමලට ඉහළ මන්ත්‍රිමණ්ඩල අසුනක් දිනා දීමට දරන උත්සාහයේදී කරුණානිධි ශ්‍රී ලංකාවේ දෙමළ ජනතාවද අමතක කළේය තම දේශපාලන න්‍යායපත්‍රය ක්‍රියාත්මක කිරීමට පමණක් DMK පක්ෂය මාර්තු මාසයේ ශ්‍රී ලංකා විරෝධයක් මවා පෙන්විය කරුණානිධිගේ සැබෑ අරමුණ වූයේ තමිල්නාඩුවේ ජනතා හැඟීම් අවුස්සා පක්ෂය එතෙක් මුහුණ දුන් අපවාද චෝදනා ජනතාවට අමතක කරවීම බව ෆස්ට් පෝස්ට් වෙබ් වාර්තාව සඳහන් කරයි පළාත් සභාවේ බලතල සංශෝධනයේ පිළිබඳ ඡන්ද විමසීමේදී ඊට විරුද්ධව ඡන්දය ප්‍රකාශ කළද පක්ෂයේ බහුතර මතයට ගරු කර ඒ පිළිගන්නා බව දකුණු පළාත් සභා මන්ත්‍රී විශ්‍රාමික මේජර් අජිත් ප්‍රසන්න මහතා පවසයි. තමා විරුද්ධව ඡන්දය ප්‍රකාශ කළේ වෙනත් කිසිදු දේශපාලන අරමුණකින් නොවන බවද ඔහු කියා සිටියේ. මේ පිළිබඳ විවිධ තොරතුරු ඇතැම් මාධ්‍යවල පළ වී තිබිනා. ජාතික ආරක්ෂාව පිළිබඳ මාධ්‍ය මධ්‍යස්ථානයේ අද පැවති මාධ්‍ය හමුවේදී අජිත් ප්‍රසන්න මහතා තම ස්ථාවරය පැහැදිලි කළේය. මම අතිගරු ජනාධිපතිතුමා විශ්වාස කරනවා ආරක්ෂක ලේකම්තුමා පක්ෂයේ විශ්වාස කරනවා මේ රට ඉදිරි ගමනක් යනවා මේ රට යටිතල පහසුකම් දිනු කරලා මේ රට ඉස්සරහට යන බව පේනවා ඉතින් ඒ නිසා මම හිතනවා කිසි ගැටලුවක් නැහැ මම විවෘතව මේ රටට කියන්නේ මම දේශපාලන එහෙම නැත්නම් අර පිළ මාරු කිරීමකට සූදානම්කුත් නැහැ එහෙම කිසිම ගැටලුවකුත් නැහැ මතවාදීව මම අතිගරු ජනාධිපතිතුමාගේ පක්ෂයේ තීන්දුවට හිසනමල ගරු කරමින් මේ මතයත් එක්ක ඉන්නවා කියන පණිවිඩය තමයි මට කියන්න තියෙන්නේ. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක වූ කුසුමා ගුණවර්ධන මහත්මියගේ ජන්ම ශත සංවත්සරය සැමරේ. ඇයගේ දේශපාලන දිවි අලලා සම්පාදිත කුසුමා වාමාංශික දේශපාලන ජීවිතයක් කෘතියද කොළඹදී අද එළි දැක්වින. කුසුමා ගුණවර්ධන මහත්මිය 1912 මැයි 26 වෙනි දින තංගල්ල මැදකටියේදී උපත ලැබුවාය. තංගල්ල රාහුල විදුහලෙන් මූලික අධ්‍යාපනය ලැබුව අය පාසල් වියේ සිටම සූර්යමල් ව්‍යාපාරය සමග සමසමාජ දේශපාලනයට එක්ව අය. අය මෙරට අධිරාජ්‍ය විරෝධී අරගලයේ ප්‍රමුඛ ක්‍රියාකාරකයෙකු වූ පිලිප් ගුණවර්ධන මහතාගේ බිරිඳයි. අභිසාවේ ලාසනී පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක ලෙස කුසුමා ගුණවර්ධන මහත්මිය 1948 මැයි 18 වෙනි දින දිවුරුම් දුන්නාය. මෙරට පාර්ලිමේන්තු ඉතිහාසයේ නිතර ගෙන්තීරීපත් වූ සහ සිංහල භාෂාවෙන් පාර්ලිමේන්තු ඇමතු ප්‍රථම මන්ත්‍රීවරිය ලෙසද ඇය ඉතිහාසයට එක්ව අය. 1950 දශකයේ ආරම්භ චීන ලංකා මිත්‍රත්ව සංගමයේ සභාපති ධූරය දෙහිබූ ඇය කම්කරුවන්ට හිතකර අනපනත් ක්‍රියාවට රැංගීමේ අරගලයටද දායකත්වය දුන්නාය. කුසුමා ගුණවර්ධන මහත්මිය 1985 මැයි පළමු දින අභාවප් ප්‍රාප්ත වූ අය. 1948 සිට 1960 දක්වා ඇයගේ පාර්ලිමේන්තු දිවි අලලා ලක්මලී ගුණවර්ධන විසින් රචිත කෘතිය කතානායක චමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් මෙලි දැක්වින
निधागलेवर्धन महात्म मेरट कांतापरपुरट महंगु आदर्श कथानायक चमल राजपक्ष महता गुणवर्धन पौली सामाजिक सामाजिक अवोध संभावनी आराधिता अगमह पंडित अतिपूज्य कोटुगोड धम्मावास हिमियो गुवान्विदुली उत्तमाचार उपहारेन पिदुम लबते दशक हयक तिस्से गुवान्विदुली धर्मदेशना वेडसटहन वलट उन्वहन्सेगेन लबुनु दायकत्वय अगय करमिन श्री लंका गुवान्विदुली संस्थाव उपहार उलेल संविधान कलेय श्रीलंका गुवान्विदुली संस्थाव विकासय कल धर्मदेशना अतिपूज्य कोटुगोड धम्मावास हिमियन्के विचित्र कथिकत्वयेन उपवत्विय लक्ष संख्यात बौद्ध सदवत्तु उन्वहन्सेगे धर्मदेशन महत् गौरव श्रवणीय कृति अमरपुर महानिकाय महानायक अतिपूज्य नापाने प्रेमसिरि हिमियन एतुलु महासंग्रहणीत उपहार पुण्योत्सवयट वैडम कलह तिस्वसरक त्रस्तवादी परदवा मौपिमट साम्य उदा किरीमेदी महासंग्रहणीन लद अनुशासना मिल कल नोहकि बव उपहार उलल एमतु प्रवृत्ति हा जनमाध्य अमात्य केले रमुक्कैल माता किया सिटियेय समाज रक्षण सह ये बौद्ध पुनरुत्थापने කටයුතු කරලා යම් තැනකට ගිහුණා. ඒ සියල්ලට පාදකෝණේ විශේෂයෙන්ම මම හිතන්නේ අපේ හාමුදුරුවෝ ගත්ත මෙහෙවර කරපු වැඩ කොටස කියලා. නියෝජ්‍යමාත්‍ය NKDS ගුණවර්ධන මහතා ඇතුළු ජනතා නියෝජිත පිරිසක්ද श्रीलंका गुवान्विदुली संस्थावे सभापति हड्सन समरसिंह महता प्रमुख कार्यमंडलीद व्यवस्थावट एक्कुह ලස්සන හක්මන පොසොන් කලාපය නිමාවට පත්වෙයි. ලක්ෂ සංඛ්‍යාත පෙරසක් ඉකුත් දින පහේදී පොසොන් කලාපය නැරඹුවහ. මේ වාර්තාව ජාතික රූප වාහිනියේ අමල් සමන්තගෙන්. මෙසේ නිමාවට පත්වුවේ ලස්සන හක්මන පොසොන් කලාපයේ තුන්වැනි අදියරයි. එහි වැඩිම ජනතා සහභාගීත්වයේ පැවති බද්දන්සල වෙනුවෙන් කැප වූ යුද හමුදා 6 වෙනි ශ්‍රී ලංකා සිංහ රජමේන්දුවේ හා සිවිල් ආරක්ෂක බලකායේ නිලධාරීන් හා සිසුනීලෙයින් මෙහිදී ඇගයීමට ලක් කෙරුණා. අක්මන ජයසුමනාරාමස්ත පොසොන් මහා පෙරහැර ගමන් ගන්නා මාර්ගය සංවර්ධනය කිරීමෙන් පසු ජනතා අයිතියට පත් කෙරුණේ ඉන්නනතුරුවයි. යවුන කටයුතු හා නිපුණතා සංවර්ධන අමාත්‍ය ඩලස් සලහපෙරුම ඊයේ ප්‍රධාන ආරාධිතයා ලෙස සහභාගී වුණා. අක්මන වලස්මුල්ල මාර්ගය හා අක්මන බිලියත්ත මාර්ගය පෙරහැර මාවතින් එකිනෙක සම්බන්ධ කර තිබෙනවා. පොසොන් කලාපය තොරණ තුනකින් සමන්විතයි. මෙය විවෘත කෙරුණේ ඩල සලහපෙරුව ලක්ෂ්මන් යාපා අබේවර්ධන යන අමාත්‍යවරුන් සහ ජනාධිපති කාර්ය මණ්ඩල ප්‍රධානී ගාමිණී සේදර සෙනරත් යන මහතුරුන්ගේ සහභාගිත්වයෙන් මාතර සහ හම්බන්තොට දිස්ත්‍රික්ක වෙනුවෙන් ලක්ෂණ හක්මන පොසොන් කලාපයට සමගාමීව පැවති ආධුනික බොදුගී ගායනා තරඟයේ ජයග්‍රාහකයින්ට ත්‍යාග පිරිනැමුනේ අමාත්‍ය ඩල සලහපෙරුම හා ගාමිණී සේදර සෙනරත් යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් අජන්ත යාපා අමරසේකර බොදුගී තරඟයේ ජයග්‍රහණය හිමි කරගත්තා. ලස්සනාක්මන පොසොන් කලාපය මෙලෙස නිමාවට පත්වන්නේ පුරා දින 5ක් ඉතා සාර්ථක ජන සහභාගීත්වයකින් අනතුරුවයි. මෙම පොසොන් කලාපේ නැරඹීමට පැමිණි ජන සංඛ්‍යාව ලක්ෂ 20 ඉක්මවන බව සංවිධායක මණ්ඩලය පවසනවා. එමෙන්ම මෙම පොසොන් කලාපය අගනුවරින් බැහැරව පැවති දෙවන්තම ජන සහභාගීත්වය සහිත පොසොන් කලාපේ බවටත් මෙවන විට පත් වී අවසන්. ලස්සනාක්මන අවසන් දින උත්සවය නාට්‍ය හා නර්තනාංග ඇතුළු සංස්කෘතික අංග රැසකින්ද වර්ණමත් වුණා. ශ්‍රී ලංකා ඉන්දියා බටහිර ඉන්දියා කොදෙව් තුන්කොන් ක්‍රිකට් තරගාවලිය අද ආරම්භ කෙරුණා. ශ්‍රී ලංකා කොදෙව් පළමු තරගයේ ජැමිකාවේදී දැන් පැවැත්වෙනවා. කාසිය වාසී දිනාගත්තේ බටහිර ඉන්දියා කොදෙව් කණ්ඩායමයි.
ඔවුන් ප්‍රථමයෙන් පන්දුවට පහර දීමේ අවස්ථාව ශ්‍රී ලංකා කණ්ඩායමට ලබා දුන්නා. ශ්‍රී ලංකා කණ්ඩායම පන්දුවාර 6 කවසානේ කිසිවෙකු නොදැවී ලකුණු 25ක් ලබා මේ වන විට ක්‍රීඩා කරනවා. ශ්‍රී ලංකාව හා කොළඹ කණ්ඩායම අතර මේ දක්වා පැවති තරඟ 51කින් තරඟ 26ක් ජයගත්තේ කොළඹ කණ්ඩායමයි. ශ්‍රී ලංකාව තරඟ 21ක් ජයගත්තා. පසුගිය 20/20 ලෝකසනන තරඟාවලියේ ශූරයන් වීද කොළඹ කණ්ඩායමයි. අත් තරඟයේ තියුණු මුහුණුවරක් ගන්නා පවයි විචාරකයන් පවසන්නේ. මැදම සබරගමුව බස්නාහිර සහ දකුණු පළාත්වල හෙට විටින් විට වැසි හටගනී. එම වැසි වයඹ පළාතටද පැතිර යා හැක. සවස් කාලයේ නැගෙනහිර ඌව සහ උතුරු පළාත්වල වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේ. එම ප්‍රදේශවල తాවකාලිකව තරමක තද සුළං හමායයි. අකුණු අනතුරු අවම කර ගැනීමට සැලකිලිමත් වන්නේ කලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවට දන් දා සිටියේ. මේ සමගින් රාත්‍රිය අපේ ප්‍රකාශය නිමාවට පත් වෙනවා. අපගේ මීළඟ ප්‍රකාශය රාත්‍රිය 10ට. අයිබෝවන්.